Hello friends, welcome back to Liver's Gaming මගේ YouTube channel එකට. හරි ඉතින් ඔන්න අද අපි play කරන්න යන්නේ සිලෝන් බස් සිමියුලේටර් කියන මෙන්න මේ සුපිරි ගේම් එක. හරි බං ඉතින් එළම. අද අපි මේකේ අලුතෙන් අප්ඩේට් එක රිලීස් වෙලා තියෙනවා. අද අපි ඒක ප්ලේ කරන්න තමයි යන්නේ. මම මේකේ කලින් වීඩියෝ එකකුත් ගෙනාවා. ඒ වීඩියෝ එකත් තාම බැලුවේ නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක ඇති. ගිහින් බලන්න. ඒ වගේම අද වීඩියෝ එකත් බලලා ඔයාගේ හොඳම යාළුවට බලන්න මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. හරි නම් වැඩි කතා නැතුව යමු ගේම් එක. හරි ඉතින් මුලින්ම ආවම අපිට පේන්නේ මෙන්න මේ ගරාජ් එක කියලා නිකන් ඉන්නේ. අම්මට උඩු ගරාජ් එකක් තියෙනවා සර් ෆ්‍රෙන්ඩ්ස් ඔයගොල්ලන්ට පේන්නේ නැති. අර බටියේ තිබ්බේ නෑ, මෙතන මිනිස්සු දෙන්නෙක් ඉන්නවා. බටයක් වගේ එකක් තියෙනවා නිකන් බස් එක හෝදන්න අරන් ඇවිත් සීන් එකේ. හරි අපි කස්ටමයිස් වලට යමු. කස්ටමයිස් වලට ගිහපුවම පෙන්න මෙතන තියෙනවා අර ඇඩ් මියුසික් කියන එක ගණන් ගන්න එපා. ඒක අප්ඩේට් එකක් ආව මට ඒක ගේන්න බැරි වුණා. සාමාන්‍යයෙන් මියුසික් ප්ලේ එක විතරයි ආවේ. ස්ටාර්ට් කස්ටමයිස් කියද්දි අම්මට හුටු තියෙන ගොඩ. හරි මුලින්ම බෆර් එක වෙනස් කරමු. ටක් කියන මේ පැත්ත අර අම්මට උඩු වල තියෙන බෆර් කිහිපයක්ම දීලා තියෙනවා. ඔය තියෙන එක බෆර් එක, ඕක දෙක, ඕක තුන, ඕක හතර, ඕක පහ. හරි ඔය විදිහට තමයි බෆර් තියෙන්නේ. ටක් ඉන්න ඕනේ මේක අයින් කරගන්න ඕන හෙට්ට. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති, මුලින් බෆර් එක දැන් මේක ලස්සනයි ෆ්‍රෙන්ඩ්ස්. ඊට පස්සේ තව ලයිට් සිස්ටම් තියෙනවා. මං ලයිට් සිස්ටම් ටිකක් දාලා ඔක්කොම කරලා හදාගෙන අන්තිමට විශේෂ මොකද දැන් ලයිට් සිස්ටම් හදන එක නම් විශේෂ නෑනේ වැඩි. ඒ නිසා මං ස්කිප් කරලා දාන්නම්. ඔයාලා ලයිට් සිස්ටම් එක හදන තැනදී අපි වෙනස් සෙට් වෙමු. හරි ඉතින් මං ලයිට් ටික හදාගෙන ආවා මෙන්න මේ විදිහට. මං ඊට පස්සේ ආවා ඔයාලා ලැඩර්ස් ටිකක් ඇවිත් තියෙනවා පෙන්නන්න. නෑ මේ විදිහට ගත්තොත් එහෙම මේ තියෙන 4 3 2 1 ලැඩර්ස් ටික ගැම්මටම තියෙනවා. මෙන්න මේ ලැඩර් එක සුපිරි, මේක සුපිරි. මම දාගන්න හතරෙන් නෙමෙයි තුන්වෙනි ලැඩර් එක. හරි පැත්තට ගියොත් මේ වගේ තමයි ලයිට් එක හැදුවේ. ඊට පස්සේ ඔයගොල්ලෝ පේනවා ඇති අර ස්පොයිලර් සීන් එක. මම මේක නම් අර ජේ අප් කරන ඒ මොකුත් වෙලා නෑ. ස්පොයිලර් සීන් එක කලින් බග් එකක් තිබ්බේ. බග් එක ෆික්ස් කරලා තියෙනවා මේ පාර. පිටිපස්ස දාගමු කොතන පිටිපස්ස මෙතන. එතනින් ඔන්න ඔය වගේ ස්පොයිලර් එකක් ආවේ. මෙන්න මේවා එකක්, මේවා එකක්. ස්පොයිලර් එන කටියක් තියෙනවා ලස්සන. ඒ මොකක්ද ඒ වුනේ? චුට්ටකින් ඔක් කට් කරන්න. හරි. ඔන්න ඔය වගේ. හරි. පස්සේ මෙන්න මේ වගේ ස්පොයිලර් ටිකක් තියෙනවා. ඔයාලට මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. හරි. ඔයා එකෙන් ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඔයාලට වීඩියෝ එක. බලලා මේ ඩවුන්ලෝඩ් කරගන්න විදිය නම් මේ කියලා දෙන්න. ඒ වුණාට මේ වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඩවුන්ලෝඩ් කරලා Play Store එකට ගියා ඩවුන්ලෝඩ් කරලා ඇත්තට තියෙන්නේ නෑ. මුකුත් ලබවල් ගන්න නෑ මේ. මූ කියුවට මේ උඹලා මේ විදියට ගන්න යන්න එපා හරිද? හරි ඉතින් ඒකේ වැඩක් නෑ. දැන් ඉතින් ස්පොයිලර් එකකුත් මං දාගන්නම්. මුලින් පැත්තෙන් ගැම්ම බලන්න. අඩෝ මේ ගැම්ම. කලින් එකමනේ මේකත් ගැම්ම. ඒ මොකද ඊ යකෝ හුඬු වගේ නේ යකෝ ස්පොයිලර්. ඒ අර ස්පොයිලර් ලොකුයි නේ බං මේ පොඩි. ඒ මොකද බං ඒ? ඒ ලස්සනයි ඈ. මොනවද දීලා තියෙන ස්පොයිලර් ටික? මේ ටික චුට්ටක් ලොකු කරා නම් හරි බං. මේ මොන තවත් ලස්සන තියෙනවා. හරි ඉතින් දැන් මේ දවස්වල ඉතින් ට්‍රෙන්ඩින් යන ගේම් එක තමයි මේක. ලිස්ට් එකේ ටොප් චාට්ස් වල ඉන්නවා මං මතක නෑ. කොහොම හරි 10 වෙනි අතර හිටියා මට මතක විදියට. 10 අතර හිටියා. හොඳම 10. හරිද? මේ ඉතින් සුපිරියක් ආයේ ශ්‍රී ලංකාවේ ගැම්ම කියන්න ඉන්නවනේ ගේම් එකක් දැන්. අරකක් තියෙනවා ශ්‍රී ලංකාවේ එකක් බස් සිමුලේටර්. එකක් තියෙනවනේ දැන් ඉතින් දෙකක්ම තියෙන එක මදිවට. හරි මට කියන්න බැරි වුණා. ඔයා මේ වීඩියෝ එක බලන්නේ තාමත් ලයික් කරන්නේ නැතුවද? මොකද්ද බං? නිකන් තියෙන ලයික් බටන් එක නේ ඔබලා දාන ඔයගොල්ලෝ බං. ඒ අස්සේ මේ මූ මෙතන නමකුත් දානවා. මොකද ලිවර්ස් ගේමින් කියලා තමයි දාගන්න. ඉතින් වෙන කාගේවත් නමක් දාන්නේ. හරි. ඒ විදිහට දාගත්තට පස්සේ අපි යනවා මොකද්ද මේ ප්ලේ කරන්න මේක දැන් ඔය උඩ ලයිට් ටික හදාගත්තම. නැති හරි දැන් ප්ලේ කරමු. දැන් කියනවා තාමත් මගේ වීඩියෝ එක මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා නැත්නම් ලයික් එකක් දාලා සෙට් වෙන්න. ඒ වගේම අපේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. අපිට තව සබ්ස්ක්‍රයිබර්ස්ලා 100ට මට මතක විදිහට අන්තිම බලද්දි 13යි තිබ්බේ. දැන් මේක එඩිට් කරද්දි එහෙම කීයක් ඇවිත් දන්නේ නෑ. හරි ඉතින් ට්‍රැවල් මොඩ් වල නම් මෙච්චරම තමයි තියෙන්නේ. ඩාර්ක් මොඩ් එකේ මේකෙත් ඉතින් එච්චරම තමයි තියෙන්නේ, වෙනසක් වෙලා නෑ. හරි එහෙනම් අපි යන්.. මැප් එකක්. ඔහෙම මැප් එකක්ම යන්නේ නෑ. මෙහෙම පොඩ්ඩක් බලන්න මොකද්ද මේකේ තියෙන බග්ස්. ඒ බග්ස් කියන්නේ බග්ස් නෙමෙයි. මොකද්ද අලුතෙන් ඇවිත් තියෙන ඔප්ෂන්ස්. හරි ඉතින් අම්මට උඩු ගැම්මටම ගේම් පටන් ගන්නවා. හරි. ඔන්න ලස්සනට අපි ගහමු රවුමක්. කොයි කොයි දැන් අපේ බ්‍රේක් එක තියෙනවා ඉස්සර වගේ. කොයි ඉන්න එක ගහලා බලමු චුට්ටක්. චුට්ටක් ස්පීඩ් එක ගියා. ආ මේ මෙතන තියෙන සුපිරි පිට්ටනිය කොයි කියලා මේක සුපිරි. හරි අම්මට උඩු බලමු අපේ බ්‍රේක් එක අම්මට උඩු ඉස්සර වගේම තියෙනවා. ආ ෆ්‍රෙන්ඩ්ස් මේක කියන්න බැරි වුණා. ඔයාලට පේන ඇති ඔතන වගේ තියෙන සයිඩ් කණ්ණාඩිය. ඒ කියන්නේ මෙන්න මේ පැත්තෙන් තියෙන කණ්ණාඩිය. හරිද? ඔන්න කණ්ණාඩිය පේන්නේ නැහැ කියමු. ඔන්න ඕක හදන විදිය තමයි කියලා. ඔයාලට පේනවා ඇති මේකේ 1 2 3 4 වෙනි ස්ථානයේ තියෙන මිරර් කියලා. අන්න ඒක ඔයාලා ඔන් දාගන්න. එතකොට ඔයාගේ සයිඩ් කණ්ණාඩිය වැඩ කරගන්න. ඒ වගේම ඔයාලට වාහන නැති කරගන්න ඕන නම් 1 2 3 වෙනි ස්ථානයේ තියෙන ට්‍රැෆික්ස් කියන එක ඔෆ් කරගන්න. එතකොට ඔයාලට වාහන නෑ ලස්සන සිනමැටික් ෂොට් කරන්න පුළුවන්. මට මතක නෑ මේ කලින් එකේ කිව්ව දේ. හරි එහෙනම්. ඔන්න මෙතනින් ගැම්මට හරවලා ගමු. හරි අපි ගැම්මට හරව අම්මට හුඩ්ඩු යකෝ. ඒ මෙන්න බලපන් මේ පැත්තත් බැලුවේ ඇයි. ඉතින් අපිට එළියෙන් සූම් කරන්න බෑනේ. මේ අවුට්ඩෝර් ඩී එකත් දැල්ලා බලන්න. දෙපැත්තෙම අවුට්ඩෝර් තියෙන ගැම්මට මේකේ මිනිහා බහින සීන් එක මට පෙන්වන්නේ නෑ. ඕන මිනිහා බහින සීන් එක පෙන්වන්නේ නෑ. මේ මෙතන සීට් තුනක් තියෙනවා නේ බං. ඒ ඩ්‍රයිවර් යාට තියෙන එක සීට් එක යකෝ. සීට් තුනක් දුන්නේ මොකද? කමක් නෑ බඩු මඩු තියාගන්නත් එක්ක හොඳයි. හරි. මෙතන මියුසික් ප්ලේ එක දීලා තියෙනවා අපේ සුපුරුදු පරිදි. මෙතන පේන අර පේන්නේ නැතු කරන එක ඇස. මෙතන තියෙන අර ෆොටෝ නෑ ටීවී එක. චුට්ටක් ඉන්න වෙන්න මේක ඔන්න ඔහෙන් තියෙන. ඔහෙන් එපා දිගට දාන්න බෑ. මේ හරියෙන් තියන්න. හරි ඊට පස්සේ අපිට තියෙනවා ටීවී එක. ඔව් බලන්න දෙවෙනි ඉනිමවත් යන්නේ නැද්ද? වැඩක් නෑ. ඒක දෙවෙනි ඉනිම නෑ. තියලා දාමු බලන එකෙක් ඕක බලන් යන්න දැන්. TPS game එකේ තව මේකත් ස්පොන්සර් කරලා තියෙනවා. ටීවී එකෙත් පෙන්වන්න එකම තමයි. TPS games කියලා නිල් පාට බස් එකක් තියෙනවා. අපි චුට්ටක් දැන් අම්මට උඩු. ඉන්න අපි හරවගමු. ඕහෝ ඒ ඉස්සරහ බලන්න. මොඩේ වෙන්නේ නැතුව. අම්මට උඩු ආන් අවුට්ඩෝර් ඩීජල්. චුට්ටක් ඉන්න එක වහගමු. හරි වැව්වා. ගැම්මට මෙයන් අපි සිනමැටික් මොඩ් එකේ රවුමක් ගහමු රවුමක්. හරි ඉතින් මේ ටිකෙන් පිස්සු කෙලින්නේ මේක ගණන් ගන්න එපා. හරි එහෙනම් අද ගෙන ආපු වීඩියෝ එක ගැන ඔයාලා මොකද කියන්න තියෙන්නේ? ඔයාලගේ දවසත් පල්ලෙහාන් කමෙන්ට් කරේ නන්න. අද ගෙන ආපු වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මොටිවේෂන් එකක් විදියට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපේ channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. මේ වගේ තවත් සුපිරිම වීඩියෝ බලන්න තමයි ඉතින් subscribe කරන්න ඕනේ. ඒ වගේම අර එහා පැත්තේ තියෙන බෙල් එකටත් පයින් පාරක් ගාගෙන තියාගන්න. මොකද එහෙම වුණොත් වීඩියෝ එකක් දාපුවම බැලුව හැකි ඔයගොල්ලන්ට. හරි ඉතින් මම Minecraft series එක පටන් ගන්න එකක් කියලා කිව්ව නේද? ඒක ඉතින් අර ඩීප් ස්ලේට් නැති එක අවුල් නේද? හරි ඉතින් මං අලුත්ම සීරීස් එක පටන් ගන්න තමයි යන්නේ. ඒ සීරීස් එක බලන්න ඕන නම් ඔයගොල්ලෝ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ සීරීස් එක ඕන නම් පල්ලෙහාන් කමෙන්ට් කරගෙන යන්න Minecraft series එකක් ඕනේ කියලා. ඒ සීරීස් එකේ වීඩියෝස් වලට පල් දාන කියන්නේ මං පළවෙනි දවසේ කියලා තමයි දාන්නේ. ඒකට views 1000 පැන්නොත් එහෙම 1000 නම් පයින් නැද්ද කියලා නෑ. 1000 පැන්නොත් එහෙම මං survival guide එකක් කරන්නත් හිතාගෙන ඉන්න. සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000 ආපුවම අනිවාර්යයෙන්ම survival guide එකක් කරනවා. අරකට views තිබෙන්නේ නැතත් මං කරනවා survival guide එක Minecraft. හරි. මොකද මේ බිත්තියෙන් එහා පැත්තේ ඔව් හැප්පුණා නේ. හරි. අම්මට හුඩු දැක්කද යකෝ මගේ නම තියෙනවා ලිවක්ස් ගේමින්. චැනල් එකේ නම තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. හරි. අපි චුට්ටක් ඉස්සරහට යන් ආපහු ඒ විදියට. මෙන්න මේ හරියට කිට්ටුවට යන්න ඕන. බ්‍රේක් එකක් ගහමු. යස් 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 දාමු. දාපුවම තමයි මේ පැත්තට යන්නේ. මට ලයිට් ටික ගැම්මට තියෙනවා. ඇතුළෙත් ලයිට් තියෙනවනේ. එන මාත් එක. තව මොකද වයිපරෙත් ලයිට් තිබ්බ ඔයගොල්ලෝ දකින්න ඇති. මේ තියෙන ෂෙල් එකේ ලයිට්, මේ තියෙන අර මම ලිවක්ස් ගේමින් කියන නම. එන්න ඇතුලේ ලයිට් බෆල් එන කැටියක් තියෙනවා. හරි ඉතින්. මේකත් වෙන මාතලයක්. මේ ෂෙල් එකේ අර වටේ කූරු වගේ ලයිට් තියෙනවා. මගේ නම තියෙනවා. වයිපර් වල ලයිට් තියෙනවා. මේ පැත්තෙනුත් ඔයගොල්ලන්ට පේනවා ඇති පොඩි ලයිට් එකක් තියෙනවා, සිග්නල් ලයිට් දාන තැන. බලාගන්න. ඒක සුපිරිය.. හරිද? මම ඒකත් වැඩ. අනින් ගැම්මම තමයි ඈ. මෙතනත් දෙයක් තියෙනවා එළිය මේකේ තැන එහා පැත්තේ. ඔයගොල්ලෝ දකින්න ඇති. හරි, එහෙනම් අද මම සමුගන්නවා. හැමෝටම සුබ දවසක් කියාගෙන ඔයාගේ මෝඩම යාළුවාට බලන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. ඌ මෝඩයි කියලා කියන්න එපා. පව් බං ඌ. හරි හරි එහෙනම් හොඳම යාළුවෙකුට බලන්න ෂෙයා කරන්න. එහෙනම් අපි ගියා. බයි ටටා.